මේ වගේ ඇනිමේෂන් ඔයාලගේ මොබයිල් එකේ රන් කරන්න ඕනද? එහෙනම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක අවසානයේ වෙනකන් නරඹන්න. මතක තියාගන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. සුබ දවසක් කියලා පිළිගන්නවා new tech editing channel එකට. අද අපි කතා කරන්න යන්නේ කොහොමද වීඩියෝ ඇනිමේෂන් එකක් දාගන්නේ කොහොමද කියලා. ඔයාලට කස්ටමයිස් කරගන්න විදිහට මියුසික් ප්ලේයර් එක කොහොමද ඔයාලගේ ලෝගෝ එකක් හරි ඔයාලගේ ෆොටෝ එකක් හරි රන් වෙන විදිහට ප්ලේයර් එක ඇතුලේ කොහොමද හදාගන්නේ කියන එක පිළිබඳව. තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි මුලින්ම Play Store එකට යන්න ඕනේ. Play Store එකට ගිහිල්ලා search bar එකේ AWVEN play කියලා search කරන්න. එතකොට යටින් දෙන AVN කියලා දෙනවා. ඒක පොඩි MB ප්‍රමාණයක් තියෙන්නේ. ඒ app එක download කරගන්න ඕනේ. download කරලා install කරගන්න ඕනේ. MB 6ක application එක. මම මේ විදිහට ඔයාලට කියලා දෙන්නේ මම app එක install කරලා තිබුණා කලින්. මම ආපහු ඒක uninstall කරලා ඔයාලට install කරලා පෙන්නන්නේ. ඒකේ පොඩි install කරගන්න පුළුවන්. install කරගත්තට පස්සේ animation එන විදිහට player එක හදා ගන්න ඕනේ. ඒ හින්දා මේ තියෙන්නේ animation ටික. හරි අපි බලමු. open කරගෙන download කරලා install වෙලා ඉවරයි. open කරනවා. මේ හැම එකකටම allow දෙන්න. මේක agree කරන්න. agree කරන්න. මෙන්න මේ විදිහට තමයි ඔයාලට display කරන්නේ. මේ ඔයාලගේ memory එකේ තියෙන phone memory එකේ තියෙන සින්දු ටික තමයි මේ තියෙන song ටික. මේක මේ විදිහට තමයි ඔයාලගේ player එක පෙන්වන්නේ. AV player කියන එක. නමුත් මේක අපි animation තියෙන විදිහට run කරගන්න පුළුවන් විදිහට අපි මේ player එක හදා ගන්න ඕනේ. මෙතන side එකේ තියෙනවා ඉරිගේරි තුනක්. ඒක press කරන්න. press කරාට පස්සේ මෙන්න මේ visual කියන්නේ මේක press කරන්න. press කරාට මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඔයාලට කැමති song එකක් වුණත් මේකට play කරන්න පුළුවන්. මේකට මේ විදිහට තමයි තියෙන්නේ. මේක අපිට මේ animation වෙනස් කරගන්න පුළුවන්. animation ටිකක් කියලා free දීලා තියෙනවා. මෙන්න මේ animation ටික මම දැන් මේ animation එක තෝරලා කරලා පෙන්නන එක. මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඔයාලට song එකේ නමත් පෙන්නනවා. music එකට විදිහට animation එක run වෙනවා. හරි. මම මේක දැන් ඔයාලට ඕන විදිහට customize කරගන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මෙතන pencil mark එකක් තියෙනවා. ඒක click කරන්න. click කරලා ඉවරලා මෙතනින් අපි image කියලා දෙක තුනක් තියෙන dots වලින් 1 2 3 4 5 6 වෙනි dot එක press කරන්න. ඔයාලට edit කරන්න ඕන part එක ඔයාලට display කරනවා. ඒ edit කරන part එක ඔයාලා display කරන හැම දෙයක්ම edit කරේ customize කරේ. මෙතනින් custom image කියලා තියෙනවා. custom image එකක් දෙන්න ඕනේ. මෙතනින් pick image. මෙතනින් අපිට කැමති දේවි ටිකක් දුන්නේ කියලා දීලා තියෙන ටික මේ විදිහට run කරන්න පුළුවන්. එහෙම තමයි අපිට ඕන විදිහේ ලෝගෝ එකක් නේ අපි ප්‍රමෝට් කරන්න ඕනේ. run කරන්න ඕනේ ෆොටෝ එකක් නේ. ඒ හින්දා pick image මම මෙතනින් මගේ image එකක් තියෙනවා.
channel එකේ මම එකක් පික් කරනවා. පික් කරලා හරි බලමු අපි කොහොමද රන් වෙන්නේ, රන් වෙනවද කොහොමද රන් වෙන්නේ කොහොමද කියලා බලමු අපි. ෂෝන් එක හරි වයින් කරමු. මෙන්න මේ විදිහට තමයි රන් වෙන්නේ වීඩියෝ එක. මේකට තව දෙයක් තියෙනවා, බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකකුත් ඇඩ් කර හැකියි. මම ඔයාලට ඇඩ් කරලා පෙන්නන්නම්. මේක මෙහෙම මාර කරගන්න වීඩියෝ එක. මෙතනින්ම පෙන්සිල් මාක් එකකින්ම ඔයාලා මේ ඩොට්ස් ක්ලික් කරගෙන යන්න. එතකොට ඔයාලට එඩිට් කරන්න ඕන පාර්ට් එක පෙන්නනවා. අවශ්‍ය එඩිට් කරන්න ඕන ප්‍රමාව කරන්න තියෙන්නේ ඒ ඩොට් එකකින් කරන එඩිට් වෙන පාර්ට් එක මොකක්ද කියලා. මම මෙතන ලයින් එක පෙන්නනවා. එතනින් බෑග්ග්‍රවුන්ඩ් එක ලයින් එක පෙන්නන්නේ. මම හින්දා ඒක බෑග්ග්‍රවුන්ඩ් ලයින් එක මම සිලෙක්ට් කරලා එතනින් ඉමේජ් කස්ටම් ඉමේජ් එකක් දෙන්න ඕනේ. අතන අර සිස්ටම් එකම තමයි අතන තිබුණු පික් ඉමේජ් කියන එකට මෙතනින් මම තෝරගන්නවා ඉමේජ් එක. ගැලරියට ගිහිල්ලා මේ channel එකේ background image එක හරි මෙන්න මේ විදිහට රන් කරගත්තා. ඒකවලට මේ ඇප් එක පිළිබඳව ගොඩාක් වැඩ කරන්න පුළුවන්. මේකෙන් ගොඩාක් දේවල් කරගන්න පුළුවන්. ඒ වගේම ඇප් එක පිළිබඳව කියලා දෙනවා නම් සෑහෙන වෙලාවක් යනවා. පැයකමාරක් දෙකක් වගේ වෙලාවක් යනවා. එහෙනම් මම ඔයාලට ටිකින් ටික මේක ඉස්සර යන වීඩියෝ දෙකක් මම ඔයාලට කියලා දෙන්නම්. මේ අපි දැන් සෝන් එකක් අපි මේ විදිහට අපිට ගැලරියට වීඩියෝ එකක් විදිහට ගන්න පුළුවන්. ගන්න ඕන අපිට ඒකත් කරන්න පුළුවන්. මෙතනින් එක්ස්පෝර්ට් කරන්න පුළුවන් වීඩියෝ එක. මේ මෙතනින් එක්ස්පෝර්ට් කරාම එක්ස්පෝර්ට් දෙනවා. මම කට් කරනවා. ඒ විදිහට එක්ස්පෝර්ට් කරන්න පුළුවන්. මේ එකේ තව වැඩ ගොඩක් තියෙන මේ වටේ රවුන්ඩ් දුවන ලයින්ස් ටික වෙනස් කරන්න පුළුවන්. අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. පල්ලේ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා ඒක ඕල් දාන්න. කමෙන්ට් ලයික් ඔයාලගේ කමෙන්ට් තියෙනවා මොකක් කරේ ඒකත් කමෙන්ට් සෙක්ෂන් එකට දාන්න. තව දෙයක් තියෙනවා මේක මේ රන් වෙන්න දාන අපේ ඉමේජ් එකට සයිස් එකක් තියෙනවා. ඒ සයිස් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. සයිස් එක මතක ඇතුව අපි කලින් කතා කරපු පළවෙනි වීඩියෝ එකේ සහ දෙවෙනි වීඩියෝ එකේ කතා කරපු විදිහට ඒ ඇප් එකෙන් ෆොටෝ එඩිටර් ඇප් එකෙන් ඒකෙන් අපිට ඕන සයිස් වලට අපි ගන්න පුළුවන් කියලා මම ඔයාලට කිව්වා. ඒකෙන් මේ විදිහට සයිස් රේන්ජ් එක හදාගෙන අපිට ඕන විදිහට ලේ එක හදාගෙන මේ විදිහට අපිට ඕන විදිහට ඉරේස් කරගෙන ඉමේජ් එක ඒ විදිහට හදාගෙන මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. නැතුව වෙන ලොං ඉමේජ් එකක්, ඒ කියන්නේ ලොකු ඉමේජ් එකක් මෙතනට ඇඩ් කරන්න බෑ. පුංචි ඉමේජ් එකක් විතරයි. තව මේක ඇනිමේෂන් තියෙනවා. මම ඔයාලට දැන්ට ප්ලේ කරලා පෙන්නන්නම් මේ ඇනිමේෂන් එකකින්. මෙන්න මේ ඇනිමේෂන් එක. මේකත් අර විදිහම තමයි. ඔයාලා කැමති විදිහට මෙතනට අර විදිහම ලෝගෝ එකක් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. තව තියෙනවා සුපිරි ඇප් එකක් මේක. ඇප්ලිකේෂන් එකක් වැඩ ගොඩක් කරගන්න පුළුවන්. YouTube කරන මියුසික් YouTube කරන කට්ටිය ඉන්නවා නම් එයාලගේ YouTube channel එකට දාගන්න පුළුවන් විදිහේ මියුසික්
ප්ලේ කරවන්න පුළුවන් මේකේ ලස්සන ඇනිමේෂන් උත් එක්ක. හරි. ඔයාලා තේරුණා කියලා මම හිතනවා. ඒ හින්දා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ලයික් කමෙන්ට් කරන්න. පුංචි උදව්වක් තියෙනවා අපිව මට සබ්ස්ක්‍රයිබ්ස්ලා තාම මේ වීඩියෝ එක දෙකක් තුනයි. සබ්ස්ක්‍රයිබ්ස්ලා ටිකක් මදි. ඔයාලට හොඳයි කියලා හිතනවා මම කරන මේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන්න. පොඩි හෙල්ප් එකක් විදිහට වීඩියෝ එක ෂෙයා කරන්න යාළුවන් අතරට. ගොඩක් වටින වීඩියෝ එකක්. ඒ හින්දා පුංචි හෙල්ප් එකක් විදිහට සබ්ස්ක්‍රයිබ් කරන්න.